වලාකුළු ටෙක් වීඩියෝ channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔබ සියලු දෙනා ආයුබෝවන් කියලා අදත් පිළිගන්නවා. අද පාඩමේදී මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Excel තුල තියෙන වැදගත් data management feature එකක් වන data validation feature එක ගැනයි. sheet එකක් තුලට දත්ත ඇතුළත් කිරීමට ප්‍රථම එම දත්තවල තියෙන නිර්වාද්‍යතාවය check කිරීම තමයි data validation කියන එකෙන් අදහස් කරන්නේ. ඉතින් data validation feature එක ගැන කියලා දෙන්න කලින් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයාලා තාමත් මගේ වීඩියෝ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක මත click කරලා all notifications on කරන්න අමතක කරන්න එපා. එහෙමනම් දැන් අපි බලමු මේ data validation feature එක අපේ එදිනෙදා කාර්යයන් සඳහා කොහොමද යොදාගන්නේ කියලා. ඒ සඳහා මම මේ වගේ උදාහරණයක් භාවිතා කරනවා. මේ උදාහරණේ data fill කිරීම සඳහා sheet එකක් සකස් කරලා තියෙනවා. ඉතින් මේ sheet එකේ මාතෘකා හතරක් තියෙනවා. ID number එක, compensation එක, ස්ටේටස් එක සහ ඩිපාර්ට්මන්ට් කියලා. ඉතින් මේ තොරතුරු ඇතුළත් කිරීමට ප්‍රථම මේ ඇතුළත් වෙන තොරතුරු වල නිර්වද්‍යතාවය චෙක් කිරීම සඳහා තමයි මම දැන් මේ data validation features යොදා ගන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් අපි මුලින්ම ID එක සඳහා මේ වගේ validation එකක් යොදමු. මම මෙතනදී මුලින්ම ID number එක ඇතුළත් වෙන column එකම select කරගන්නවා. ඉන්පසුව data ribbon එකට මාරු වෙලා data validation කියන button එක මත click කරගන්නවා. සමහර අවස්ථාවන් වලදී මෙන්න මේ වගේ warning message එකක් ලැබෙයි. මේ අදහස් කරන්නේ මීට පෙර validation rule එකක් යොදා ගැනීමට උත්සාහ කරලා තියෙනවා කියන එකයි. ඉතින් ඔයාලා යම් කිසි විදිහකින් මීට පෙර මේ සඳහා validation rule එකක් භාවිතා කරලා තියෙනවා නම් මෙයා අහනවා දැන්ට තියෙන validation rule එක erase කරලා අලුතෙන් validation rule එකක් add කරන්න අවශ්‍යද කියලා. ඒ අවස්ථාවේදී okay කියලා ලබා දෙන්න. එවිට පෙර ඇතුළත් කරලා තිබ්බ validation rule එක ඉවත් වෙලා අලුත් validation rule එකක් ඇතුළත් කිරීමට අවස්ථාව ලැබෙනවා. ඉතින් ඔයාලා පළවෙනි වතාවට මේ validation rule එක ඇතුළත් කරන්න යන අවස්ථාවේදී එහෙම message එකක් ලැබෙන්නේ නැතුව කෙලින්ම මෙන්න මේ වාගේ data validation කියන dialog box එකක් pop up වෙයි. මෙන්න මේ dialog box එක භාවිතා කරලා තමයි අපි validation rule එකක් ඇතුළත් කරන්නේ. මුලින්ම settings කියන tab එකට යනවා. settings කියන tab එකේ allow කියන එක යටතේ drop down list එකේ options කීපයක් තියෙනවා. මෙතනදී කැමති දෙයක් භාවිතා කරන්න පුළුවන්. මම මේ අවස්ථාවේදී text length කියන එක අරගන්නවා. ID number එක සඳහා මම text length එකක් ලබා දෙනවා. මෙන්න මේ length එක තුල තියෙන numbers පමණක් accept කරන්න කියලා. ඉතින් ඒ වගේම ඒකේ data කියන එක යටතේ අපිට select කරන්න පුළුවන් මෙන්න මේ වගේ operators කීපයක්. මම මෙතනදී තෝරගන්නවා equal to කියන operator එක. ඉතින් ID number එක 10ක් කියලා ලබා දෙනවා. හරියටම ID number එක characters 10කින් ඇතුළත් වුණොත් පමණයි මෙතනදී ID number එක ඇතුළත් කරන්න පුළුවන් වෙන්නේ. ඉන්පසුව input message කියන tab එකට මාරු වෙනවා. මෙතනදී අපිට පුළුවන් මේ ස්ථානයේදී display වෙන්න. එහෙම නැත්නම් කෙනෙක් මේ ස්ථානයේ යමක් type කරන්න කලින් ඔහුට බලා ගැනීම සඳහා පොඩි message එකක් ලබා දෙන්න පුළුවන්. අන්න ඒ message එක මේ ස්ථානයේදී type කරගත යුතුයි. ඉතින් මම මෙතනදී title එක ලෙස reminder කියලා type කරගන්නවා. ඒ වගේම input message එක විදිහට must be exactly 10 characters long කියලා type කරගන්නවා. ඊළඟට අපිට error alert එකකුත් ලබා දෙන්න පුළුවන්. error එකක් සිදුවෙච්ච අවස්ථාවකදී කුමක්ද display වෙන්නේ කියලා මම ඒක ඊළඟ option එකේදී භාවිතා කරන්න කියලා දෙන්නම්. මේ option එකට මේකත් භාවිතා කරා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් මම කාලය අඩු කරගන්න මම ඊළඟ option එකේදී ඒ පැහැදිලි කිරීමක් කරන්නම්. මම දැන් okay කියන button එක මත click කරලා මේ validation rule එක apply කරගන්නවා. ඉතින් මම මෙතනට ගිහිල්ලා මේ ID column එක තුල තියෙන ඕනම cell එකක යම්කිසි දෙයක් type කර ගැනීම සඳහා cell point එක තැබූ විගසම මම අර ලබා දුන්න text message එක මෙතනදී display වෙනවා. reminder කියන මාතෘකාව යටතේ තමයි ඒක display වෙන්නේ. ඉතින් මේ අවස්ථාවේදී අපිට දැනුවත් වීමක් සිදු වෙනවා මේ column එක තුල ඇතුළත් විය යුත්තේ මෙන්න මේ විදිහේ තොරතුරක් පමණයි කියලා. ඉතින් අපි බලමු මෙතනදී ඇතුළත් කරලා characters 10ට වඩා අඩු ප්‍රමාණයක් දැන් මම enter කරනවා. එවිට මෙන්න මේ වාගේ error message එකක් එනවා. This value does not match the validation restriction defined for the cell. මේ data validation restriction එක මේ cell එක සඳහා define කරලා තියෙන එක match වෙන්නේ නැහැ කියලා තමයි මෙතනදී කියන්නේ. අපිට පුළුවන් retry කරන්න. retry කරලා මෙතනදී අඩුපාඩුවක් තියෙනවා නම් ඒක සකස් කරගන්න පුළුවන්. ඉතින් මම V අකුරක් දාලා enter කරනවා. එතකොට characters 10ක් වෙනවා. දැන් මෙතනදී accept කරනවා.
ඉතින් මම මෙතනදී ඉලක්කම් 10ට වඩා වැඩිපුර ටයිප් කරගත්තොත් ඒ අවස්ථාවේදීත් කලින් වගේම අපිට මේ තොරතුරු ඇතුළත් කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම මෙතන ඇතුළත් විය යුත්තේ characters 10කට සීමා වෙච්ච ID number එකක් පමණයි. ඉතින් මේ විදිහට validation rules දාලා මේ data ඇතුළත් වෙද්දී සිදුවෙන වැරදි අවම කර ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. දැන් අපි බලමු compensation කියන column එකට කොහොමද validation rule එකක් ඇතුළත් කරන්න කියලා. ඒ සඳහා මම B column එක select කර ගන්නවා. කලින් වගේම data ribbon එකේ data validation කියන option එක ලබා ගන්නවා. ඉන්පසුව compensation එක සඳහා මම validation criteria එක විදිහට whole numbers භාවිතා කරනවා. ඒ වගේම range එකක් ලබා දීම සඳහා between කියන එක භාවිතා කරලා මෙතනදී 50000 ලෙසත් maximum එක ලක්ෂය ලෙසත් ලබා දීලා input message කියන එක ලබා දෙන්නේ නැහැ. කලින් මම ඒක පැහැදිලි කරා. Tamanට අවශ්‍ය නම් input message එකක් ලබා දෙන්න පුළුවන් මේ අවස්ථාවේදී. මම මෙතනදී කලින් පැහැදිලි නොකරපු error alert කියන තැනට යනවා. මෙතන error alert එකක් ලබා දෙනවා. error alert එකේ title එක ලෙස incorrect ලෙසත් error message එක ලෙස must be between 50,000 and 100,000 ලෙසත් ලබා දීලා okay කියලා ලබා දෙනවා. ඉතින් මේ error alert එකෙන් සිදුවෙන්නේ යම්කිසි තොරතුරක් වැරදියට ඇතුළත් කරොත් කලින් වගේ පරිගණකයේ විසින් ලබා දෙන message එකක් නැතුව අපිට තේරෙන භාෂාවෙන් message එකක් ලබා දෙන එකයි. අපි බලමු මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. මෙතන අවමාගයේ ලෙස ලබා දුන්නේ මම 50000. දැන් මෙතනදී 1000ක් ඇතුළත් කරලා enter කරනවා. එවිට ඔයාලට පේනවා ඇති කලින් system එකෙන් generate වෙච්ච message එකක් ආවේ. ඒක සමහර අයට තේරුම් ගන්න බෑ. නමුත් මේ වගේ message එකක් error message එක ලෙස ලැබුණොත් මේකෙදි බොහොම පැහැදිලිව කියන්න පුළුවන් මෙන්න මේ error එක නිසා තමයි ඔයාට මේ data එක ඇතුළත් කර ගැනීමට නොහැකි වන්නේ කියලා. ඉතින් මේතනදී තියෙනවා අපි ලබා දුන්න incorrect කියන title එක යටතේ must be between 50,000 and 100,000 කියලා. ඉතින් එතකොට ඕන කෙනෙකුට පැහැදිලි මෙතන ඇතුළත් කළ හැක්කේ 50000 සහ ලක්ෂය කියන දෙක අතරතුරේ තියෙන අගයක් කියන එක. ඉතින් මම retry කියලා ලබා දීලා මෙතන 55000 ඇතුළත් කරනවා. එවිට ඒ අගය ලබා ගත්තා. මම මෙතන ලක්ෂයට වඩා වැඩි අගයක් ඇතුළත් කරලා enter කරොත් කලින් වගේම error message එකක් ලැබෙනවා. ලක්ෂයට වඩා වැඩිපුර ඇතුළත් කරන්නත් බෑ. ඉතින් ඒ නිසා සෑම අවස්ථාවකම අපේ data sheet එක තුලට වැරදි තොරතුරක් ඇතුළත් වීම වළක්වා ගන්න පුළුවන්. මීළඟට status කියන column එක සඳහා data validation rule එකක් ඇතුළත් කරගන්න ඕනේ. මේ status එක සඳහා ඇතුළත් විය යුතු කරුණු අපි කලින් හඳුනාගෙන තියෙනවා නම් ඒවා අදාළ පුද්ගලයින්ට type කිරීමට ලබා නොදී list එකකින් select කරගන්න ලබා දෙනවා නම් වඩා පහසු සහ නිවැරදිතාවයෙන් වැඩි වෙනවා. ඒ නිසා මම මෙතනදී ඇතුළත් කරන්න බලාපොරොත්තු වෙන්නේ drop down list එකක් භාවිතා කරලා validation rule එකක් apply කරන්න. ඒ නිසා මම මුලින්ම status කියන column එක select කරලා data ribbon එකේ data validation කියන option එක ලබා ගන්නවා. මෙතනදී settings කියන තැනට ගිහිල්ලා allow කියන එක යටතේ list කියන එක ලබා ගන්නවා. ඒ වගේම list එක සඳහා source එකක් අපි ලබා දිය යුතුයි. source එක ලෙස මේ ස්ථානයේ click කරලා මෙන්න මේ කොටස select කරලා පෙන්නනවා. ඉන්පසුව input message එකක් ලබා දෙන්න පුළුවන්. input message එකේ title එක ලෙස reminder කියලා input message එක ලෙස select one from the list කියලා type කරලා okay කියලා ලබා දෙනවා. එවිට මේ status කියන එකේ යම්කිසි දෙයක් මම type කරන්න යන අවස්ථාවේදී මෙන්න මේ වගේ reminder එකක් එනවා select one from the list කියලා. ඒ වගේම මෙතන drop down button එකක් තියෙනවා. මේ button එක මත click කළාට පස්සේ මෙන්න මේ වගේ මේ ස්ථානයේ තිබ්බ list එකේ තොරතුරු මේ drop down list එකට ඇතුළත් වෙලා තියෙනවා. ඉන් එකක් අපිට මේ fill එක සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙහෙම ඇතුළත් කරලා තියෙන අවස්ථාවකදී ඔයාලට මේ list එක තවදුරටත් modify කරගන්න ඕනේ වුණොත් අලුත් එකක් ඇතුළත් කරගන්න ඕනේ වුණොත් ඒ ඇතුළත් කරන තොරතුර අවසානයේට ඇතුළත් කරන්න. මම intern කියලා ඇතුළත් කරලා enter කරගන්නවා. දැන් මෙතනදී මේ intern එක ලබා ගැනීම සඳහා drop down එක ගත්තොත් ඔයාලට පේනවා ඇති intern එක මේ තියෙන list එකට ඇතුළත් වෙලා නැහැ. එහෙනම් අපි පුංචි trick එකක් භාවිතා කළ යුතුයි මේ සඳහා. මම මේ ඇතුළත් කරපු intern කියන වචනය තියෙන තැන cell point එක තියලා shift එක press කරගෙන මේ cell එක move කරනවා එක පේලියක් උඩට. දැන් contract කියන එකට කලින් intern ඇවිල්ලා තියෙනවා. දැන් බලන්න මේ ස්ථානයට ඇවිල්ලා අපේ list එකට මේ intern කියලා පසුව ඇතුළත් කරපු තොරතුරත් ඇතුළත් වෙලා තියෙනවා. හැබැයි මේ intern කියන තොරතුර
තිබිය යුත්තේ මේ ස්ථානයේ නෙමෙයි නම් ඔයාලට පුළුවන් කලින් වගේම මේ ඕඩර් එක රීඅරේන්ජ් කරගන්න. මම කිව්ව විදිහට shift එක ක්ලික් කරගෙන අදාළ සෙල් එක මේ විදිහට drag කරලා Tamanට උවමනා කරන ස්ථානයේ drop කරගෙන මේ ඕඩර් එක රීඅරේන්ජ් කරගන්න. ඉන්පසුව බලන්න මෙතනදී Tamanට ඕන විදිහට මේ ඕඩර් එක රීඅරේන්ජ් වුණ විදිහට මෙතනදී ඩිස්ප්ලේ වෙනවා. අවසානයේට මම ඩිපාර්ට්මන්ට් කියන එක සඳහාත් මේ වගේ drop down list එකක් භාවිතා කරන්න කියලා දෙන්නම්. ඒ සඳහාත් මම D column එක select කරලා data කියන ribbon එකේ data validation කියන option එක අරගන්නවා. ඒ වගේම settings කියන තැනට ගිහිල්ලා list කියන එක අරගෙන මේ data ටික list එකේ source එක විදිහට පෙන්වන්න ඕනේ. මම මේ source කියන තැන mouse click කරගෙන මෙන්න මේ data range එක පෙන්නනවා. ඉන්පසුව input message එකක් ලබා දෙන්න පුළුවන්. ලබා දීලා okay කියලා ලබා දෙන්න. එවිට කලින් වගේම මේ වගේ drop down එකක් එනවා. drop down එකේ මේ විදිහට මේ තියෙන department list එකම පෙන්නනවා. හැබැයි එකවර departments කීපයක් පමණයි මේ අවස්ථාවේදී display වෙන්නේ. ඔයාලට මේ දකුණු පසෙන් scroll bar එකක් ඇවිල්ලා මේ scroll කර ගැනීම තුලින් තමයි පහලින් තියෙන අනිකුත් departments බලාගත හැකි වෙන්නේ. ඉතින් මේ list එකේ සමහර departments නිතර භාවිතා වෙන ඒවා තියෙනවා. සමහර ඩිපාර්ට්මන්ට් කලාතුරකින් භාවිතා වෙන ඒවා තියෙන්න පුළුවන්. එහෙම අවස්ථාවකදී මම අර කලින් කිව්ව ඔප්ෂන් එක භාවිතා කරලා shift එකත් සමග drag කරගෙන ඔයාලට පුළුවන් නිතර භාවිතා වෙන ඒවා මේ list එකේ ඉහළට අරගන්න. මම මේ ස්ථානයේදී operation කියන එක මේ list එකේ ඉහළට අරගන්නවා. ඒ වගේම logistic කියන department එක මේ list එකේ ඉහළට අරගන්නවා. මම මේ department නිතර භාවිතා වෙන නිසා තමයි මේ department මම list එකේ ඉහළට අරගන්නේ. ඉතින් මේ විදිහට Tamanට අවශ්‍ය කරන departments list එකේ ඉහළට අරගෙන මේ list එක rearrange කරගන්න පුළුවන්. ඉන්පසුව මේ list එක අරගෙන බලන්න list එකේ ඉහළ කෙළවරේ අපි යොදාගත්තු ඒ තොරතුරු තියෙනවද කියලා. ඉතින් මේ ස්ථානයේදී ඔයාලට පේනවා ඇති මම අර move කරපු departments තුනම මේ list එකේ ඉහළින් දැర్శණය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි පහළිනුත් ඒ තිබ්බ ස්ථානවල මේ departments තුන දැర్శණය වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මම මේ move කිරීම top එකටම සිදු කළ නිසා මේ list එකෙන් ඒ departments තුන ඉවත් වෙලා. ඉතින් අපිට ඒකට ක්‍රමවේදයක් තියෙනවා. කලින් වගේම පොඩ්ඩක් tactically හිතන්න ඕනේ. මට පුළුවන් නැවත සැරයක් මේක දැන්ට list එකේ තියෙන එකක් අතරතුරට මේ විදිහට ඇතුළත් කරගන්න. එහෙම ඇතුළත් කරගෙන නැවත සැරයක් මෙතන drop down එක අරන් බලන්න. එවිට මේ departments තුන මේ list එකට ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මේ ආකාරයට ඔයාලට පුළුවන් මේ order එක එහා මෙහා කරගන්න. යම් කිසි විදිහකින් මේ range එකෙන් එළියට ගියොත් නැවත සැරයක් දැනට තියෙන list එක අතරතුරට shift එකත් සමග ඒක ඇදගෙන එන්න. ඉතින් මේ විදිහට list එකක් සඳහා භාවිතා කරපු තොරතුරු මේ sheet එක තුලම මේ විදිහට display වීම තරම් සුදුසු නැති නිසා අපිට පුළුවන් ක්‍රම කීපයක්ම මේ සඳහා භාවිතා කරන්න. එකක් තමයි මේ list එක සඳහා භාවිතා කරපු තොරතුරු hide කරගන්න පුළුවන්. එහෙම hide කරපු අවස්ථාවකදීත් කිසිම ප්‍රශ්නයක් නැතුව මෙතන මේ drop down list එක සඳහා එම තොරතුරු ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ තොරතුරු hide කරගන්නේ නැතුව මේ sheet එකකින් ඉවත් කරලා වෙනත් sheet එකකට ඇතුළත් කරගන්න පුළුවන්. මම මේ list එකට අදාළ සියලු තොරතුරු ටික ඇතුළත් වෙන පරිදි selection එකක් දාලා Control X භාවිතා කරලා මේ ටික කට් කරගන්නවා. ඒ වගේම අලුත් sheet එකක් අරගෙන මේ sheet එකේ මම මේ ටික paste කරගන්නවා. ඉන්පසුව කලින් sheet එකට ගිහිල්ලා නැවත සැරයක් මේ drop down list එක check කරලා බැලුවොත් ඔයාලට බොහොම පැහැදිලිව පේනවා ඇති අපි ඇතුළත් කරපු තොරතුරු තවදුරටත් මේ drop down list එකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මේ sheet එක තුල එම list එකේ තොරතුරු තියාගන්න නැතුව වෙනත් sheet එකකට ඇතුළත් කරලා අපිට අවශ්‍ය නම් මේ sheet එක hide කරන්න පුළුවන්. ඉතින් ඒ අවස්ථාවේදී වෙන කිසිම කෙනෙක් කොයි ස්ථානයෙන්ද මේ තොරතුරු එන්නේ කියන එක දැනුවත් වෙන්නේ නැහැ. වගේම එයාට ඒ තොරතුරු වෙනස් කරන්න අවස්ථාවක් ලැබෙන්නේත් නැහැ. ඉතින් මේ වගේ ක්‍රමවේද භාවිතා කිරීම තුළින් ඔයාලගේ data තවදුරටත් manage කර ගැනීම පහසු හා කාර්යක්ෂම වෙනවා. ඉතින් මම අද ඔයාලට validation rules ගැන පැහැදිලි කිරීමක් කරා. ඔයාලට මේ සම්බන්ධව යම්කිසි ගැටලුවක් තියෙනවා නම් එය පහලින් තියෙන comment section එකේ ඇතුළත් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like එකක් දෙන්න. ඔයාගේ යාළුවෙකුට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් යාළුවෝ සමග share කරගන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝවක් සමගින් නැවත මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.